හායි හැමෝටම මාව පේනවා ඇති කියලා මම හිතනවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පොඩි ඒ කියන්නේ මේ ඩෑෂ්බෝඩ් එකක් අරගෙන මේ ඔයාට සල්ලි හදන්න බැරුව. ඒ කියන්නේ ඔයාට කැපිටල් එක නිර්මාණය කරගන්න බැරුව ඔයා හිර වෙලා ඉන්න තැන් ටික. ඒ කියන්නේ ඔයා කැපිටල් එක හදාගන්න බැරුව ඔයා ජීවිතේ ඒ කියන්නේ හිර වෙලා ඉන්නේ. එතකොට හිර වෙලා ඉන්න ස්ටක් වෙලා ඉන්න හේතුව ඔයාගේ තියෙන ફોකස් එකක් නැතිකම. ඒ කියන්නේ ජීවිතේ ඔයාට හරි ફોකස් එකක් නැති වුනහම ඔයා හිර වෙනවා. ඉතින් මම මේක පොඩි ටාගට් බෝඩ් එකක් එක්ක එක්ස්ප්ලেইন කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි යන් වීඩියෝ එකට. එතකොට මම ආව පොඩ්ඩක් පොඩි කරලා මම මේ ටාගට් බෝඩ් එක ගන්නම්. මම හිතනවා දැන් ඔයගලන්ට හැම දෙයක්ම පේනවා ඇති කියලා. එතකොට මෙන්න මේ ටාගට් බෝඩ් එක ඇසුරින් මම මේ කතාව ඔයාලට ලස්සනට එක්ස්ප්ලেইন කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇයි ඕගොල්ලෝ හිර වෙලා ඉන්නේ කියලා. ඒතර ඔයගලන්ට තේරෙනවා මේ ධනය නිර්මාණය කරන එක මේ YouTube එකේ කට්ටිය කියන තරම් ඔය කෝස් විකුණන කට්ටිය කියන තරම් පහසු නෑ. එහෙනම් ධනය නිර්මාණය කරලා මූල්‍ය නිදහස කියන එක ලබාගෙන තියෙන්නේ 5000කට එකක් විතර මිනිස්සු. ඒ කියන්නේ 4999ක්ම ධනය නිර්මාණය කරන්න අසමත් වෙලා තියෙනවා. ධනය නිර්මාණය කරන්න අසමත් වෙලා අනිත් මිනිස්සුන්ටත් බැන බැන ඉන්නවා. සමහර කට්ටිය ඉන්නවා මධ්‍යම පාන්තික. ඒ කියන්නේ රැකියාවක් කරනවා කියන්නේ එයා ඔටෝමැටික්ලි මධ්‍යම පාන්තිකයෙක්නේ. ඒතර මධ්‍යම පාන්තිකයෙක් තමයි රැකියාවක් කරන්නේ. ඒතර රැකියාවක් කරන ගමන් ඒක වර්ණනා කරන මිනිස්සුත් ඉන්නවා. දැන් මම ඕකට වීඩියෝ එකකුත් දැම්මා. එතකොට රැකියාවක් කරනවා කියන්නෙම මොකද්ද? කියන්නේ වෙන පුජ්‍යලයේගේ ඉන්ස්ට්‍රක්ෂන් අනුවනේ වැඩ කරන්නේ. මිලියන ගාණක් පඩි හම්බුණත් ඔයා අවුරුදු 80ක් කියලා හිතන්නකෝ ඔයාගේ ජීවිත කාලේ. ඒතර ඔයා අවුරුදු දැන් ඔයා හිතන් දැන් හරි ඔයා මේක බලනකොට ඔයාගේ අවුරුදු 30යි වෙන්න පුළුවන් 25යි වෙන්න පුළුවන් වයස. හැබැයි ඔයා හිතන්න ඔයා අවුරුදු 80ක මිනිස්සෙක් කියලා. ඒතර ඔයා අවුරුදු 80ක මිනිස්සෙක් කියලා ආපස්සට බලනකොට ඔයාගේ ජීවිතේ ඔයා සතුටු වෙන්නේ ඇඩ්වෙන්චරස් ලයිෆ් එකක්. ඒ කියන්නේ ඔයා පිරිමියෙක් නම් ඔයා සතුටු වෙන ඔයා ඇඩ්වෙන්චරස් ලයිෆ් එකක්. ඒ කියන්නේ ඔයාට ඕන දේවල් ඔයා කරාම. හැබැයි වෙන කෙනෙක්ගේ ඉන්ස්ට්‍රක්ෂන් වලට වැඩ කරලා ඔයාට මිලියන් එකක් පඩි හම්බුණත් මම හිතන්නේ ලයිෆ් එක ඇඩ්වෙන්චරස් ලයිෆ් එකක්. ඉතින් මම දකින්නේ ඒක බාග මිනිස්සෙක්. හරි? තමන්ට රියල් තමන්ගේ ලයිෆ් එකේ පොටෙන්ෂල් තමන් ෆේල් වුණත් දුක නැහැ. දැන් ඔයා අවුරුදු 80ට ගිහිලා ආපස්සට හැරිලා බලනකොට තමන්ගේම දෙයක් කරලා ලයිෆ් එක ෆේල් වුණා කියලා කියනකො සල්ලි වෙන්නේ. හැබැයි දුක් වෙන්න දෙයක් නැහැ. ඇයි 80ට ගිහිලා බලනකොට සැටිස්ෆයි වෙන්න පුළුවන්. ඇයි මම ඇඩ්වෙන්චරස් ලයිෆ් එකක් ගත කරේ. මම මට ඕන දේවල් කරේ. මම කරේ මගේ නිර්මාණයක්. ඒතර අනුන්ගේ නිර්මාණයක ගොටු ඇල්ලුවා කියලා ගොට්ට ඇල්ලුවා කියලා කියන්නේ ජොබ් එකක් කරනවා කියන්නේ අනුන්ගේ නිර්මාණයක ගොට්ට අල්ලන එක. ඒතර ඒක අර තමන්ගේ නිර්මාණයක් කරලා ෆේල් වෙනවට වඩා පල්ලෙහාෙන් තියෙන දෙයක්. ඒකයි මම කියන්නේ හැමෝටම ජොබ් කරන්න අවශ්‍ය නැහැ. ඔයාගේම නිර්මාණය කරන්න අසමත් වුණත් ඔයාට වයසට ගියාට පස්සේ ඔයා වයසක මිනිස්සෙක් විදිහට හිතනකොට ඔයාට සතුටු වෙන්න දෙයක් තියෙනවා. මම මගේම දෙයක් කරලා තමයි ෆේල් වුණේ කියලා. ෆේල් වුණත් මම කියයි. හරි? දැන් මං එන්නම් එහෙනම් මේ 4999ක්ම ඉන්නේ වැරදි තැනක. හරි? වැරදි තැනක වැරදි දෙයක්. එතකොට ඔයාට මේ සක්සස් එක එහෙම නැත්නම් මූල්‍ය නිදහස එහෙම නැත්නම් ධනය හදාගන්න බැරි වෙන්න ප්‍රධාන ඩිස්ට්‍රැක්ෂන්ස් තියෙනවා. ඒතර මේ ඩිස්ට්‍රැක්ෂන්ස් අඩු කරලා ඔයාව හරි තැනට ගන්න එක තමයි අපි මෙන්න මේ වගේ ලේස ફોකස් එකකට මෙන්න මේ මැද තියෙන ඩොට් එකට ඔයාලව ගෙනියන එක තමයි අපේ අරමුණ. අපි කොහොමද ධනය හදන එක මැද තියෙන ඩොට් එකට ගේන්නේ? මේක ලේසි නෑ. මොකද 4999ක් මිනිස්සු ෆේල් වෙච්ච එකක් මම එක මිනිහෙක්ව හදනවා කියන්නේ මේක ගොඩක් අමාරු දෙයක්. දැන් මේ අග්ගිස්සේ ඉන්නේ මොනවද? මේ අග්ගිස්සේ ඉන්නේ මේ රවුමේ මේ ඈතට යන්න ඔයාගේ ඔළුවට කුණු ගොඩවල් දාන කට්ටිය තමයි ඉන්නේ. ඒ කියන්නේ ධනය නිර්මාණය කිරීමට සම්බන්ධතාවයක් නැති දේවල්. දැන් උදාහරණයක් විදිහට මේ අග්ගිස්සෙම ඉන්නේ හොඳම කුණු ගොඩවල් ටික. එතකොට මේක ඔයාට ගන්න පුළුවන් අපි කියමු ඔය හිරු ටීවී, දෙරණ ටීවී එක යන නිකන් ඔය ඉන්දියන් ඩ්‍රාමා සිංහලට හඬ කාපුවා හෙන්නම කුණු ගොඩනේ. එතකොට ඒක තනි කරම කුණු ගොඩ. ඒ කියන්නේ නිකන් ඔය ඩ්‍රාමා. ඒ කියන්නේ ඉන්දියන් ඩ්‍රාමා සිංහල හඬ කාපුවා. ඒත් ඒව හැමෝම බයිනවනේ. දැන් ඔයත් පිළිගන්නවා මාත් පිළිගන්නවා ඒක. හරි? ඒතර මේව බලන කෙනෙක්ට මෙයාගේ ටයිම් එක යන්නේ මේ වගේ බොළඳ මනසක් නෑ දෙන්නේ. ඒතකොට එයාට මේ කරන්න බෑ. ඊළඟ ඩිස්ට්‍රැක්ෂන් ලෙවල් එක ඔයාට කිව්වට ඔයා පිළිගන්න එකක් නෑ. මේවා ටිකක් මේ බුද්ධිමත් ඩ්‍රාමා වගේ ඒවා. බුද්ධිමත් විහිළු. දැන් උදාහරණයක් විදිහට කූඹියෝටලි ඩ්‍රාමා. හරි? මේක හොඳයි. ඒක හොඳයි. ඔයාට යම්කිසි පණිවිඩයක් එනවා ජීවිතය ගැන. හැබැයි මේව බලන මිනිස්සුත් පෝසත් වෙන්නේ නෑ. ඇයි පෝසත් වෙන්නේ නැත්තේ?
මොකද ඒක ඩිරෙක්ට්ලි රිලේටඩ් නෑ. ඔයාට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මේ ඉන්දියන් ඩ්‍රාමා එකට වඩා කූඹියෝ ඩ්‍රාමා එක බලන කෙනා බුද්ධිමත්. එතන යමක් තේරෙනවා. හැබැයි ඒකත් ඩිස්ට්‍රැක්ෂන් එකක්. ඒකත් ඩිස්ට්‍රැක්ෂන් එක. බලුවා බලලා අමතක කරන්න. ඒක ගැන කතා කරන්න යන්න එපා. දැන් මේ ඉන්දියන් ඩ්‍රාමා කියන ලෙවල් එකටම ගියපු තව එකක් තමයි ක්‍රිකට් මැච් බලන එකත්. හරි? අර බැලුවට කමක් නෑ. බැලුවා විනෝදයක් ගත්තා අමතක කරා. අමතක කරලා තමන්ගේ ප්‍රධාන ફોකස් එකට එනවා. හරිද? ඒ කියන්නේ මේක ඇවිල්ලා meaningful things. meaningful වගේ පේන meaningful නැති දේවල්. සල්ලි හදන එකට සම්බන්ධයක් නෑ. meaningful වගේ පේනවා. හැබැයි meaningful නෑ. ලයිෆ් එකේ අරමුණු ඉටු කරගන්න බැරි වෙලා කවුරු හරි කෙනෙක්ගේ වහලෙක් විදිහට තමයි ඉන්න වෙන්නේ මේ වගේ දේවල් බැලුවොත්. හරි. ඊළඟ රවුමට එනකොට මේක තවත් භයානකයි. මේව ඇවිල්ලා නිකන් ඔයාට සමහරට විද්‍යාත්මක සත්‍යයක්. එහෙම නැත්නම් දර්ශන විද්‍යාත්මක සත්‍යයක්. සත්‍ය. මේ අපි කියමු මේක බලන එක කූඹියෝ ඩ්‍රාමා එකකටත් වඩා ඉස්සරහින් ඉන්නේ. දැන් උදාහරණයක් විදිහට රාමුව. හරි? දර්ශන විද්‍යාත්මක සත්‍යයක් කියලා දෙන්නේ. හැබැයි ලයිෆ් එකේ ඔයාගේ ඩ්‍රීම් එකට යන්න ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එක ඇචීව් කරගන්නවා නම් රාමුව අදාළ නැහැ. එතකොට මේකත් ඩිස්ට්‍රැක්ෂන් එකක්. අපි කියමු රාමුව වෙන්න පුළුවන්. තව ওই විද්‍යාත්මක channel තියෙන විද්‍යාත්මක දේවල් උගන්වන්නේවා. එතකොට මේකත් මම කියන්නේ විද්‍යාත්මක දේවල් ඉගෙන ගත්ත රවුලක් නැහැ. මම කියන්නේ ඔයා ටෙස්ලා කාර් එක හදන කෙනා ඔයා ඉලෙක්ට්‍රිසිටි එක ගැන ඉගෙන ගත්තර කමක් නැහැ. ඔයා මොනවා හරි නව නිර්මාණයක්. අපි කියමු ඔයා පොල් වත්තක් නම් ඔයා හදන්නේ ඔයා ඇග්‍රිකල්චර් ගැන ඉගෙන ගත්තර කමක් නැහැ. හැබැයි එක එක විවිධාකාර පැතිවලින් ඔයාගේ ඔළුවට ලෝඩ් කරනවා එක එක දේවල්. ඉතින් මේකත් ඩිස්ට්‍රැක්ෂන් එකක්. සල්ලි හොයන්න ඩිස්ට්‍රැක්ෂන් එකක්. ඒතර සල්ලි හොයනවා නම් තනි දෙයකට ફોකස් වෙන්න ඕනේ. ඒතර ඔයා මේකෙන් හරි එන්ටර්ටේන්මන්ට් එකක් ගත්තා. ඒක එන්ටර්ටේන්මන්ට් එකක් බව තේරුම් ගත්තා අමතක කරා. එතකොට ඉන්දියන් ඩ්‍රාමා එකක් හෝ කූඹි. දැන් ඉන්දියන් ඩ්‍රාමාස් තියෙනවා අග්ගිස්සේ. ඊළඟට ක්‍රිකට් මැච් තියෙනවා අග්ගිස්සේ. ඊළඟට මැද එනකොට තියෙනවා ටිකක් මීනින්ග්ෆුල් ඒවා. දැන් මේක තව ටිකක් මැදට එනකොට තව දැන් මේ වගේ රාමු වගේ very meaningful ලයිෆ් එක ෆිලොසොෆිකලි යම් කිසි මේකකුත් තියෙනවා. හැබැයි සල්ලි හදන්න ප්‍රයෝජනයක් නැහැ. හරිද? ඊළඟට මේ රවුම තව ඇතුළට එනකොට මොකද වෙන්නේ? දැන් ඔයා මේ කහ රවුම ඇතුළට එන්න ඕනේ. තව ඇතුළට එනකොට තියෙනවා හරි සල්ලි හදන විදිහ තමයි උගන්වන්නේ. ක්ලාස් එකක් වෙන්න පුළුවන්. හැබැයි උගන්වන දේ වැරදි. ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් කියලා කුණු හරප උගන්වනවා. එහෙම නැත්නම් ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියලා ගැම්බ්ලින් උගන්වනවා. හරි? ඒතකොට එහෙමත් තියෙනවා. හරි? අර පාර කියයි මේ පාර කියයි අර මයින් කියයි මේ මයින් කියයි තනිකර බොරුවක් කරන්නේ. බොරුවක් උගන්වනවා. එතකොට ඒ දෙයට ළඟයි බොහොම ළඟයි. හැබැයි උගන්වන දේ වැරදි. එතකොටත් ඔයාට මේ හරි ફોකස් එකට එන්න බෑ. ඒතර මේ හරි ફોකස් එක තමයි අපි ඕගොල්ලන්ට උගන්වන්නේ. හරිම දේ, හරිම ફોකස් එක, හරිම තැන. අපෙන් ඉගෙන නොගත්තත් ඔයාට සෙල්ෆ් ස්ටඩි කරත් ඔයාට මේ හරි ફોකස් එකට එන්න පුළුවන් නම් මේ ඉතුරු ඔක්කොම රිජෙක්ට් කරලා අමතක කරලා ඔයාට හරි ફોකස් එකට එන්න බැරි නම් ඔයාට කොහොමත් හැමදාම මේ 4999 ඉන්න තැන තමයි ඉන්න වෙන්නේ. කරන්න දෙයක් නැහැ. එතකොට ඔයාට මේ කියන සියලුම දේවල් අමතක කරලා හරිම නිවැරදි ફોකස් එකකට එන්න වෙනවා. එහෙනම් මේ නිවැරදි ફોකස් එක තමයි ඔයාට හිතන්න වෙනවා. ඔයාට මම කියවනේ කැටගරි හතරක්. එම්ප්ලොයි, self employee, big businessman, investor. එහෙනම් එම්ප්ලොයි, self employee කැපුවා ඔයා හිතන්න ඕනේ කොහොමද big businessman වෙන්නේ? කොහොමද investor වෙන්නේ? BI කියන කැටගරි දෙකට එන්න. එතකොට BI කියන කැටගරි දෙකට එන විදිහ තමයි අපි මේ මුළු ජීවිත කාලයක්ම අපි අවුරුදු 3ක් තිස්සේ මිනිස්සුන්ට මේ උගන්වන්නේ B සහ I කියන කැටගරි වලට එන එක. දැන් big businessman කරන්නේ කොහොමද? ඔයා investor කරන්නේ කොහොමද? ඔයා කොහොමද ඔයාගේ capital build up කරගෙන ඔයා කොහොමද retire වෙන්නේ? ඉතින් මේ කහපාට රවුම ඇතුලේ තමයි අපි play කරන්නේ. ඉතින් ඒකට කෙනෙක්ට කියන්න පුළුවන් මට entertainment හොඳයි. ඉතින් ඒගොල්ලන්ට මේ channel එක අදාළ නැහැ. මොකද මේක ඒ තරම් අමාරු එකක්. මේ සල්ලි හදනවා කියන්නේ හෙට උදේ වෙනකොට කෝටිපතියෙක් වෙනවා කියලා ඉවරලා ඇඩ්වර්ටයිස් එහෙම වෙන්නේ නැහැ. ඒක හරි strictly rigorous level එකක්. ඔයා mentors ලා හොයා ගන්න ඕනේ. මේකේ තියෙන්නේ මෙහෙමයි. අනිත් වැදගත්ම දේ තමයි සල්ලි හම්බ කරන එකේ මතක තියාගන්න. ඔයා ගාව දැන් තියෙනවා නම් රුපියල් ලක්ෂ 10ක් 10 lakh තියෙනවා නම් ඔයා ගාව මේ ලක්ෂ 10 මතක තියාගන්න. මේ දැනුමට හෙනට ඩිස්රෙස්පෙක්ට් කරනවා මිනිස්සු. හරි? දැන් අපි මේක නියොනොමිලේ නිකන් ඉගෙන ගන්න පුළුවන්. එහෙම කියලා ඩිස්රෙස්පෙක්ට් කරනවා. හැබැයි පෙනි තියෙනවා. 5000ක් මිනිස්සු ඉන්න තැන 4999ක්ම ෆේල් කියන පෙනි තියෙන කොටත් දැනුමට ඩිස්රෙස්පෙක්ට් කරනවා. ඩිස්රෙස්පෙක්ට් නම් කරන්න එපා දැනුමට. මොකද අපි දෙයක් දැනගෙන කියන්නේ. ඔයා ගාව ලක්ෂ 10ක් දැන් තියෙනවා නම්
මේ ලක්ෂ 10 තව අවුරුදු 10කින් හෝ 15කින් යම්කිසි රීසනබල් පීරියඩ් එකක් ඇතුළත මේ ලක්ෂ 10 ලක්ෂ 1000ක් වෙනවද? එහෙම නැත්නම් ලක්ෂ 10000ක් වෙනවද? එහෙම නැත්නම් මේ ලක්ෂ 10ත් ලක්ෂ බිඳුවක් වෙනවද? මේ තියෙන ටිකත් නැති වෙලා බිඳුවක් වෙනවද කියන එක තීරණය කරන එකම සාධකය. මේ දෙක තියෙන තීරණය කරන එකම සාධකය knowledge එක. knowledge එක තමයි තීරණය කරන එකම සාධකය. මතක තියාගන්න. දැනුම. හරි. ඔයාගේ තියෙන ලක්ෂ 10 ලක්ෂ 1000ක් වෙනවද 10000ක් වෙනවද? එහෙම නැත්නම් ওই ලක්ෂ 10ක් තව අවුරුදු 10කින් ඕකත් නැති වෙලා දුප්පත් එක්කලා හිඟන්නෙක් වෙනවද කියන එක තීරණය කරන එකම සාධකය දැනුම. එහෙනම් මගේ ජීවිතේ මම ඩොලර් 5000 ඒවා දීලත් කෝස් කරලා තියෙනවා. මම ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවා. ඒ කරපුවාගේ එක්ස්ට්‍රැක්ට් එකක් තමයි දැන් මේ ඔයාලට ගන්න පුළුවන් මේ සෙනිමා ඩාර්ක් කියලා උගන්වනවා අපි. සෙනිමා ඩාර්ක් කියන එකේ අපි උගන්වන්නේ ඒකේ එක්ස්ට්‍රැක්ට් එකක්. හරිද? ඒත් දැන් මේ කෝස් එකේ ෆයිනල් එකේ ඒකයි මෙච්චර ගාණක් දාලා තියෙනවා. සමහර ඒවා මම ඩොලර් 5000 10000 දීලා ඉගෙන ගත්ත ඒවා. හරි? ඒවා යුනිවර්සිටි එකේවත් පොත් කියවලවත් ඉගෙන ගන්න පුළුවන් නොලෙජ් එකක් නෙමෙයි. එතකොට ඔයාට මේ දැනුම හදාගන්න තියෙන එකම එක ඒ කියන්නේ ඔයාගේ සල්ලි වැඩි වෙනවද අඩු වෙනවද කියලා තීරණය කරන එකම සාධකය ලක්ෂ 10 ලක්ෂ 10000ක් වෙනවද බිඳුවක් වෙනවද කියන එකම සාධකේ knowledge එක නම් මතක තියාගන්න ඔයාගේ success එක financial success එක තීරණය වෙන්නේ 100% පළවෙනි දේ focus එකෙන් අර මං කියපු කහපාට රවුම ඇතුළට එන්න ඕනේ කහපාට රවුම ඇතුලේ ಜಾති දෙකක් තියෙනවා ඔන්න ඔය ಜಾති දෙකට ඔයාගේ ටයිම් එක 150 බැගින් 150 වෙන් කරන්න ඕනේ. එකක් තමයි ඔයාට අවශ්‍ය දැනුමට ඉන්වෙස්ට් කරන්න ඕනේ knowledge එක. ඇයි ඉන්වෙස්ට් කරන්නේ? ඔයාගේ ලක්ෂ 10 ලක්ෂ 10000ක් බවට පත් වෙනවද නැද්ද කියන එක තීරණය කරන්නේ knowledge එක. ඊළඟට work වැඩ කරන්න ඕනේ. මේ knowledge එක practice කරන්න ඉතුරු 150 යොදවන්න ඕනේ. කෙනෙක් knowledge එක විතරක් ගත්තත් වැඩක් නැහැ වැඩ විතරක් කරත් වැඩක් නැහැ. සමහර යවුන් ඉන්නේ හෙන්නට වැඩ කරනවා මහන්සි වෙනවා. කොච්චර මහන්සි වුණත් එකම තැන. අවුරුදු 10ක් ගියත් එකම තැන 20ක් ගියත් එකම තැන 30ක් ගියත් එකම තැන. එහෙම වෙන්නේ ඒගොල්ලෝ වැඩ කරනවා විතරයි. අර real knowledge එකට invest කරලා නැහැ. real knowledge එකට invest කරලා නැහැ. knowledge එක invest කරේ නැත්තම් මොකද වෙන්නේ? ඒත් දුප්පත් වෙනවා. එහෙනම් knowledge එක හදාගන්න වැඩ ටික හදාගන්න ඔයාට අනිවාර්යයෙන්ම ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් හදාගන්න පුළුවන්. එහෙනම් knowledge එක හදාගන්න ඕන. හරිද? වැඩ අපිට හදන්න බෑ. අපි ඕගොල්ලන්ට ඉගැන්නුවාම වැඩ කරන්න ඔයා දැනගන්න ඕනේ. හරි? වැඩ ටික කරගෙන යන්න ඔයා දැනගන්න ඕනේ. එතකොට knowledge එක පැත්තෙන් එහෙනම් මොකක්ද හදලා තියෙන්නේ? ලෝකේ ඉන්න ඕනම බිලියනර් කෙනෙක් මතක තියාගන්න බිලියනර් කෙනෙක් දේවල් තුනක් කරනවා. ඕනම බිලියනර් කෙනෙක්. මේ තුනෙන් කවුරුත් පිටපනින්නේ නැහැ. පළවෙනි දේ තමයි එයාගේ තමන්ගේම බිස්නස් එකක් තියෙනවා. ඒතකොට තමන්ගේ බිස්නස් එකක් රන් කරනකොට වඩාත්ම වැදගත් වෙන්නේ කොහොමද මිනිස්සුන්ගෙන් තමන්ගේ ප්‍රොඩක්ට් එක විකුණලා සල්ලි ගන්නෙ? how to money කොහොමද ඉන් කරගන්නේ? එතකොට මිනිස්සුන්ගෙන් සල්ලි ගන්න විදිහ මොකක්ද? ලොකු සල්ලි. අපි කියමු ලක්ෂ 50ක් කෙනෙක්ගෙන් ඉල්ලන්නේ කොහොමද? ලක්ෂ 10ක් ඉල්ලන්නේ කොහොමද? ලක්ෂයක් ඉල්ලන්නේ කොහොමද? අඩුම තරමින් 50000ක් ඉල්ලන්නේ කොහොමද? සල්ලි ගන්න විදිය. එතකොට සල්ලි ගන්න විදිහට තමයි අපි මේ සෙනිමා ඩාර්ක් කෝස් එක හදලා තින්නේ. ඒකයි මේක මෙච්චර ගණන්. හිතන්න මේක කරපු කෙනෙක්ට ඕනම මිනිස්සෙක්ට ඕනම බඩුවක් විකුණන්න පුළුවන් හොඳම විදිහ අපි කරන්නේ. ඊළඟට දෙවෙනි ස්කිල් එක මොකක්ද? දෙවෙනි ස්කිල් එක මේ බිස්නස් එකෙන් ඔයා ගන්න සල්ලි ටික මේ මනි ටික ඔයාට ඉන්වෙස්ට් කරන්න වෙනවා. එහෙමනම් මෙන්න මේ ඉන්වෙස්ට් කරන විදිය තමයි අපි මෙන්න මේ ස්ටොක් මාකට් කෝස් එක ඇතුළතදී කතා කරන්නේ. හරි? මේ බිලියනර් කෙනෙක් වෙන්න සල්ලි ඉන්වෙස්ට් කරන විදිය. ඒතර අපි යම්කිසි ප්‍රමිතියක් අනුව කතා කරන අපිට හිතෙන දේවල් උගන්වන්නේ නැහැ. 99%ක් මේ වගේ කන්ටෙන්ට් ලෝකෙ ඉන්න බිලියනර්ස්ලාගේ මයින්ඩ් එකත් එක්ක මැච් වෙනවා. ඒ ප්‍රමිතියට අපි උගන්වන්නේ. එහෙනම් බිස්නස් අපි උගන්වනවා, ඉන්වෙස්ට්මන්ට් අපි උගන්වනවා. ඊළඟට මොකද්ද? මේ බිස්නස් වලින් සහ ඉන්වෙස්ට්මන්ට් වලින් එන සල්ලි අපිට පුළුවන් ට්‍රේඩින් කරලා වැඩි දියුණු කරගන්න. එහෙනම් අන්න ඒකට තමයි අපි හදලා තියෙන්නේ. මොකද්ද? අපේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් මේ වෙබ්සයිට් එකට ගිහින් බලන්න. හරි? වෙබ්සයිට් එකට ගිහින් බලන්න අපේ ක්‍රිප්ටෝ කරන්සි කෝස් එක හදලා තියෙන්නේ මෙන්න මේ දේ සඳහා. හරිද? එතකොට මේ ඩ්‍රොප් ෂිපින් නම් ඒවත් හදලා තියෙන්නේ බිස්නස් කියන දේ Tamanට දැනට බිස්නස් එකක් නැති කට්ටියට.
හරිද? දැනට බිස්නස් එකක් නැති කට්ටියට ඒකෙත් ඇඩ්වාන්ස්ම ටික අපි කරන්නේ ඩාර්ක් එකේ. කොහොමද බඩු විකුණන්නේ? මොකද ඒකෙන් අපිට සමහරට ඔයාට එක බිස්නස් එකක් කරගත්තත් සමහරට ඔයා හිතන්න ඔයා කෝටි 4ක් වටින එකක් කෝටි 5කට විකුණලා කෝටියක් තියාගත්තොත් එක ඩීල් එකෙන් ඔයා ක්ලාස් P එක හම්බ කරලා ඉවරයි. එහෙනම් ඔයාට බිලියන කෙනෙක් වෙන්න නම් අර කියපු රවුමේ ඇතුළට එන්න වෙනවා. බිස්නස් ස්කිල් එක, ඉන්වෙස්ට්මන්ට් ස්කිල් එක, ට්‍රේඩින් ස්කිල් කියන ස්කිල්ස් තුන ඉගෙන ගන්න වෙනවා. එතකොට මේකෙන් මම විශ්වාස කරනවා ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයාට එකපාරට බිස්නස් ස්කිල් හදන්න බෑ. ඔයා පොඩ ඉගෙන ගන්න ඕනේ. මෙන්න මේ ඉන්වෙස්ට්මන්ට් ස්කිල් එකයි ට්‍රේඩින් ස්කිල් එකයි මුලින් හදාගන්න. හරි මුලින් හදාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ටික බිස්නස් එකක් පටන් ගන්න. මොකද බිස්නස් වලට යම්කිසි කට්ටක් කන්න ඕනේ, මහන්සි වෙන්න ඕනේ මීට වඩා. මේක නම් ඔයාගේ monthly income එකෙන් invest කරගෙන යන්න පුළුවන්. monthly income එකෙන් time තියෙන වෙලාවට job එකක් කරන ගමන් කරන්න පුළුවන්. හැබැයි බිස්නස් එකක් කරන එක ඊට වඩා ටික කැපවීමෙන් කරන්න ඕන දෙයක්. ටිකක් අමාරු දෙයක්. එහෙනම් මුලින්ම investment and trading, especially investment skill එක හදාගන්න. මේක කරනකොට අපේ මේ courses කරනකොට ඔයා මිනිස්සෙක් විදියට transform වෙනවා. මිනිස්සෙක් විදියට transform වෙනවා. ඉතින් මේ දේවල් ඉගෙන ගන්න ඕන නම් ඔයා මේ වීඩියෝ එකේ description එකේ බලන්න courses ගැන detail දාලා තිනවා. ඊළඟට ඔයාලා පුළුවන් 0.77 445යි 6085ට WhatsApp message එකක් දාන්න. එතකොට අපි දානවා ඔයාට අවශ්‍ය තොරතුරු ටික. මේ තොරතුරු ටික බලලා ඔයාගේ තියෙන ප්‍රශ්න ගැටලු ඔයාට තේරෙනවා හරි හිතෙනවා නම් හරි මේක බොරුවක් මෙයා කියන්නේ බොරු. ලෝකේ ඉන්න බිලියනර්ස්ලා කරන්නේ බිස්නස් ඉන්වෙස්ට්මන්ට් ට්‍රේඩින් නෙමෙයි. එහෙනම් අනිත් එක එහෙනම් මේකේ knowledge එකෙන් ලොකු වැඩක් නැහැ. ඔහේ කරගෙන ගියාම මේක කරන්න පුළුවන්. නිකන් ඔයගේ ඔයාට තර්ක තියෙනවනේ. හරි තර්ක තියෙනේම ඔයා ඔක්කොම එකතු කරගන්න. එකතු කරගෙන ඔයාට golden opportunity එකක් දීලා තිනවා. ඔයා මේ ටික බලලා ආවොත් අපි දෙන තොරතුරු ටික ඔයා රෙෆර් කරලා පැයක් දෙකක් රෙෆර් කරලා આવොත් ඔයාගේ තියෙන සියලුම ප්‍රශ්න වලට අපි උත්තර දෙනවා. උත්තර දීලා තමයි ගන්නෙ. එහෙම නැත්නම් නුසුදුස්සෙක් අපි ක්ලාස් එකකට ගන්නෑ. ඉතින් ඒක නිසා ආරාධනා කරනවා මේ WhatsApp එකට WhatsApp එකක් දාලා මේ ප්‍රශ්න ටික ක්ලියර් කරගෙන අර රවුමේ මැද කහපාට එකට ફોකස් කරන්න. ඩිස්ට්‍රැක්ට් වෙන්න එපා. හරි ඩිස්ට්‍රැක්ට් වෙන්න එපා. අපි ඒකයි. අපි සමහර වෙලාවල් තියෙනවා අපි මේ කියන මේ වටේ තියෙන ඒවට අපි සමහරවල්ට ගහනවා. ඇයි ගහන්නේ? ඔයාව මේකෙන් බේර ගන්න. ඔයාව බේර ගන්න ගහන්නේ. එහෙම නැතු වෙන දෙයකට නෙමෙයි. අපි ටෙලිග්‍රෑම් වලට බයින්න පුළුවන්, වෙන channel වලට බයින්න පුළුවන්. ඒ බනින්නේ මේ distraction වලින් බේරගෙන මේ කහපාට රවුම ඇතුළට ගන්න. කහපාට රවුම ඇතුළට ආවට පස්සේ තමයි ඔයාගේ capital එක වර්ධනය වෙන්න පටන් ගන්න. එහෙනම් channel එක subscribe කරන්න. bell notification අනිවාර්යයෙන්ම ගහන්න. මේක ඔයාට තේරෙයි. ඔයා ටික දවසක් මේක බලන්න ගියාට පස්සේ මේ අපි කියන දේවල් හරියට හරි වැඩ කරනවා. ඔයාට කනෙක්ට් වුණොත් තේරෙයි කොයි තරම් වටින දෙයක්ද ඔයාට මෙච්චර කාලයක් මිස් වෙලා තියෙන්නේ කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා කැපිටල් එක ඉක්මනටම හදාගෙන ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් හැමෝටම ලබා ගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සුබ දවසක්. ඔයාලා හැමෝටම ජය වේවා.